අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ chicken devel එකක්. එහෙනම් අපි බලමු මේ chicken devel එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. අපේ මේ chicken devel එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට පල්ලෙහින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. මම chicken කපාගෙන තියෙනවා. මම කටු තියෙන chicken තමයි අරන් තියෙන්නේ. ලුණු ඒකත් දිගට කපාගෙන තියෙන්නේ. බෙල් පෙපර් මම පාට ಜಾති 3ෙන් අරන් තියෙනවා. ලුණු රස අනුව ගම්මිරිස්, මිරිස් කුඩු, ඉඟුරු සුදු ලුණු, කරපිංචා මම දෙහි බෑවකුත් අරන් තියෙනවා. සෝයා සෝස්, chilli sauce, tomato sauce මේ ಜಾති ටික තමයි ඕන කරන්නේ අපිට මේ ඩෙවල් එක හදන්න. එහෙනම් අපි බලමු මේ ඩෙවල් එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ චිකන් ඩෙවල් එක හදාගත්තාම තියෙන්නේ. මම මේ චිකන් ඩෙවල් එක හදන්න සෝස් වර්ග 3ක් පාවිච්චි කරා. ඔයගොල්ලෝ මේ වගේ රසවත් චිකන් ඩෙවල් එකක් හදන්න හදලා රස බලන්න අපිට කියලාත් එවන්න. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් මේ වගේ අලුත් වටිනා කියන වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.